තාමත් ආදරේ. උඹ දැන් මෙතනින් පලයන්. උඹත් එක්ක සෙට් වෙලා ඉද්දින් මේකේ මාත් එක්ක තියෙන නඩු අරගෙන කිව්වොත් උඹට ආදරේ නේ උඹට අන්දරේ වෙන්නේ. චීයා මං දැන් තමස ඔය කියන්නේ. මං දැන් තමසට ආදරේ කරාට තම කතා කරන්නේ. මට නම් එපා ඔහොම මනුස්සයෝ. විශ්වාස කරාට නේ තමසම කතා කරන්නේ. මට එපා තවත්. එපා? මා එපා? එතකොට මුවද ඕනේ? කාවත් නෙමෙයි. මේ මනුස්සයා මං දාලා ගියත් මේ මනුස්සයා ඉන්න කාලේ මගේ නම්බුව රැක්කා. මගේ වැඩ වලට දැන් මොන කතා කිව්වත් ඉන්න කාලේ මං හරියට බලාගත්තා. තමස වගේ නෙමෙයි. ආ එහෙමද? දැන් එතකොට මුව හොඳයි. හරි හරි නංගි. ඔයා දැන් මගේ කෙල්ලනේ. ඔයා දැන් හරියටම කියන්න අපි දෙන්නට යන්න. ඔයාට මෙයාද ඕනේ මාවද ඕනේ? හරි. අපි බලමු. ඔයා තමයි ඕනේ. ඒකට මට එපා. අනේ ඇයි සමාව දීලා ඔයාට ඉන්න බැරිද? අපි කැලේ ඇවිදිද්දි එකම ගහක් දෙපාරක් හම්බ වෙනවා කියන්නේ. අතරමං වෙලා කියන එක. බයි.